හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. ආයුබෝවන් යාළුවනේ lesson number 50. 50 වෙනි පාඩමේ මම ඔයාලව හම්බෙන්න ආවද අලුත් වාක්‍ය රටාවක් අරගෙන. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් අද අපි බලමු going to කියන වාක්‍ය රටාව. ඔයාලා මම subscribe කරලා නැත්නම් අද මම subscribe කරන්න මම අලුත් පාඩමක් දාව ගමු ඔයාලට හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව ඉගෙන ගන්න පුළුවන්. හොඳයි. අපි බලමු මොකද්ද මේ going to කියන ෆෝම් එක. සාමාන්‍ය අපි ගත්තොත් go කියන ක්‍රියාපදයක් විදිහට go කියන ක්‍රියාපදය ගත්තොත් ඒකේ තේරුම තමයි යනවා කියන එක. අපි මේ ගැන කතා කරලා තියෙනවා. ඒතර go කියන ක්‍රියාපදයේ සරල නැත්නම් බේස් ෆෝම් එක තමයි go කියන go. මේ going කියන එක ගත්තොත් ing ෆෝම් එකම අපි දන්නවා ඒක මිශ්‍ර ක්‍රියාවක් බවට පත් වෙනවා. යම්කිසි ක්‍රියාවක් දැන් කරමින් සිටිනවා. යම්කිසි ක්‍රියාවක් කරමින්. අපි මේකට කියනවා present participle කියලා ව්‍යාකරණ කූලව. හොඳයි. නමුත් යාළුවනේ මෙතන මේ going to කියන එකෙන් අපි අදහස් කරන්නේ යම්කිසි දෙයක් කිරීමට ඉන්නවා. යම්කිසි දෙයක් කිරීමට යම්කිසි ක්‍රියාවක් යම්කිසි ඇක්ෂන් එකක් කරන්න අපි plan කරගෙන ඉන්නවා. ඔන්න ඔය අර්ථය තමයි මේ going to කියන ෆෝම් එකකින් අපිට ලබලා දෙන්නේ. මේක අපි වෙනස් ෆෝම් එකක් විදිහට තවත් අලුත් වාක්‍ය රටාවක් විදිහට තමයි ඉංග්‍රීසි තුළ භාවිතා වෙන්නේ. හොඳයි. අපි කිව්වොත් going to go. අපි දැන් plan කරගෙන ඉන්නවා යන්න හදනවා. going to go. going to run. දුවන්න හදනවා. going to make කියන අපි දැන් සාදනවා. එතකොට going to make කියන්නේ හදන්න ඉන්නේ. අපි දැන් හදන්න තමයි යන්නේ. going to make. going to cook. අම්මා කෑම යන්න යනවා. going to cook. යන්න හදනවා. going to write. ලියන්න යනවා. ලියන්න හදනවා. I'm going to write something. I'm going to write. මම දෙයක් ලියන්න යනවා. I'm going to write something. I'm going to write a note. මම note එකක් ලියනවා. මම ලියන්න යනවා. I'm going to write. I'm going to eat. I'm going to eat my lunch. මම දවල් කෑම ගන්න යනවා. මම දවල් කෑම කන්න හදනවා. going to drink. බොන්න හදනවා. ඔන්න ඔය විදිහට අපිට පුළුවන් යාළුවනේ going to කියලා අපි ඒක ඊළඟට දාන්න ඕනේ ක්‍රියාපදයේ බේස් ෆෝම් එක. අපි හිතමු යම්කිසි කෙනෙක් යන්න හිටියා. he was going to drink. ඔහු යන්න බොන්න හිටියා. he was going to drink. මොනවද අපිට පුළුවන් අතීත කාලයේ සිදුවෙච්ච දෙයක් වුණත් මේ විදිහට ක්‍රියාත්මක කරන්න. අපි බලමු මේ කොහොමද වාක්‍යයක් තුළ අපි භාවිතා කරන්නේ කියලා. හොඳයි. අපි මෙහෙම ගත්තොත් I am going to make a box. හොඳයි. යාළුවනේ අපි බලමු මේ වාක්‍යයේ තේරුම. make a box. අපි දන්නවා box කියන්නේ පෙට්ටියක්. එතකොට make a box පෙට්ටියක් හදනවා. එතකොට මේකේ කතරු වෙලා තියෙන්නේ එහෙම නැත්නම් වාක්‍යයේ ක්‍රියාව සිදු කරන පුද්ගලයා I. එතකොට I am going to make a box. මම දැන් going to කියන ෆෝම් එකත් එක්ක අපි දන්නවා am කියන ක්‍රියාපදයේ යෙදෙනවා. am කියන ප්‍රකාර ක්‍රියාව යෙදලා තියෙනවා. going කියන එක යෙදෙන නිසා එතන මම පෙට්ටියක් හදන්නයි යන්නේ. මම පෙට්ටියක් හදන්න යනවා. තාම හදලා නැහැ. මම හදන්න බලාපොරොත්තු වෙන්නේ. මම හදන්න යනවා දැන්. අපි කොහොමද කියන්නේ I am going to make a box. ඊළඟට ඔහු ක්‍රිකට් සෙල්ලම් කරන්නයි හදන්නේ. ක්‍රිකට් සෙල්ලම් කරන්න යනවා. කොහොමද අපි මේක කියන්නේ? He is going to play cricket. He is going to play cricket. play cricket කියන්නේ ක්‍රිකට් සෙල්ලම් කරනවා. එතකොට දන්නවා going to ෆෝම් එක එකතු කරනවා. මේ going to එකත් එක්ක am is are එහෙම නැත්නම් අතීත කාලයේදී නම් was were කියදෙනවා උපකාර ක්‍රියාවක් විදියට. He is going to play cricket. ඔහු ක්‍රිකට් සෙල්ලම් කරන්නයි හදන්නේ. He is going to play cricket. ඔහු ක්‍රිකට් සෙල්ලම් කරන්නයි යන්නේ. He is going to play cricket. ඊළඟ වාක්‍යය දැන් යාළුවනේ අපි කතා කරා යම්කිසි වාක්‍යයක් අපිට ආකාර 4කට ලියන්න පුළුවන් ඉංග්‍රීසි භාෂාව තුළ ඕනෑම වාක්‍යයක් ඇත යන අර්ථය, නැත යන අර්ථය, ප්‍රශ්නාර්ථය සහ නැත යන ප්‍රශ්නාර්ථය. ඔය විදිහට මේ going to form එකත් ඔය විදිහට අපිට වාක්‍ය තුළ යොදා ගන්න පුළුවන්. අපි බලමු කොහොමද ප්‍රශ්නයක් අහන්නේ කියලා. අපි කිව්වොත් මම පොතක් මිලදී ගන්නයි යන්නේ. කොහොමද අපි කියන්නේ? I am going to buy a book. I am going to buy a book. එතකොට දැන් අපි හිතමු ඔයා පොතක් මිලදී ගන්නද යන්නේ කියලා අපි අහන්නේ කොහොමද? දන්නවද දැන් ඔයා පොතක් මිලදී ගන්න යනවා කියලා නම් කොහොමද කියන්නේ? You are going to buy. You are going to buy. දැන් මෙතන ප්‍රශ්නයක් කරනකොට you
වලට කලින් අපේ උපකාර ක්‍රියාව ඉදිරිපත් වෙනවා. නම් are you going to buy a new book? ඔයා අලුත් පොතක් a new book කියන්නේ a new book අලුත් පොතක් a new book book කියන නාම පදයට new කියන නාම විශේෂණ එකතු වුණා. මේකට a කියන ආටිකල් එක අපි එකතු කරලා තියෙනවා අලුත් පොතක් කියන්න. එතකොට buy a new book අලුත් පොතක් මිලදී ගන්න. එතකොට ඔයා අලුත් පොතක් මිලදී ගන්නද යන්නේ. ඔයා අලුත් පොතක් මිලදී ගන්නද යන්නේ කියලා. කොහොමද අපි අහන්නේ? Are you going to buy a new book? Are you going to buy a new book? හොඳයි. අපි තව වාක්‍යයක් බලමු. අපි ටිකක් දැන් ඔන්න වාක්‍යෙට පුළුවන් මේ and වගේ වචනයක් දාපුවම අපිට පුළුවන් වචන දෙකක් එකතු කරගන්න. අපි හිතමු නිමාලි සහ කමල් කියලා මේ දෙක ගත්තොත් අපි and කියන වචනේ මේකට අපි කියනවා සම්බන්ධකාරක වචන නැත්නම් conjunction. ඒකට and කියන සහ කියන පදේ එකතු කරගත්තම අපිට and කියන පදයෙන් බලන් අපිට වචන දෙකක් එකතු කරගන්න. නිමාලි සහ කමල්. නිමාලි and කමල්. ඒතර දැන් ඔන්න නිමාලි කමල් කියවම එතන දෙන්නෙක් කියනවා. ඒතර යාළුවනේ අපි යොදාගන්නේ උපකාරක ක්‍රියාව විදිහට අතීත කාලේදී නම් ව යොදා ගන්නවා. හොඳයි. නිමාලි and කමල් are going to dance in the art room. කලා කාමරේ එහෙම නැත්නම් මෙයාලගේ කලා කටයුතු සිදු කරන කාමරේ තමයි මේ නටන්න සූදානම් වෙන්නේ. නිමාලි කමලුයි නටන්නයි හදන්නේ. කලා කාමරේ නිමාලි කමලුයි නටන්නයි හදන්නේ. කොහොමද මේ කියන්නේ? නිමාලි and Kamal are going to dance in the art room. හොඳ යාළුවනේ අද අපි වීඩියෝ එකකින් කතා කරේ going to කොහොමද අපි වාක්‍ය රටාවක් විදිහට හදාගන්නේ කියලා. going to form එක ගැන කතා කරේ. එහෙමනම් තවත් වීඩියෝ එකකින් අපි ඊළඟට හමු වෙමු. මම ඉංග්‍රීසි YouTube නාලිකාවේ. Thank you.